Welcome to epal channel. Increase of VeRO items. VeRO items වල increase එකක් තියෙනවා. මේක ඇත්තටම ප්‍රශ්නාර්ථයත් එක්ක අහන්න ඕන දෙයක්. මොකද ගොඩක් තැන්වල අහනවා මේ විකුණන්නේ එහෙනම් මොනවද VeRO items නේද? නැහැ. ඒක වැරදි හිතන විදිහ. Does it really increase? ඇත්තටම මේක increase වෙලාද තියෙන්නේ? නැහැ. increase කියන එකේ ඒක increase වෙලා නෙමෙයි තියෙන්නේ. දැන් VeRO ගැන ප්‍රශ්න තියෙනවා නම් VeRO ගැන වෙනම මේ මම explanation එකක් දීලා තියෙනවා. මේ suggestion එකකුත් මම දාන්න මෙතනින් card එකක් ඒක බලන්න. මේවා increase වෙලා නැහැ. They were here. මේවා කලින් තිබ්බා. දැන් තමයි කට්ටිය share කරන්නේ. Now only people share. දැන් මම පටන් ගත්ත දේ තියෙනවනේ epal එකකින් මෙන්න කට්ටිය දැන් share කරනවා දිගින් දිගටම. ඉස්සර ඉඳන් මේක තිබ්බා. දැන් මම 2016 2015 කරනකොටත් ඕන තරම් VeRO ඒවා තියෙනවා. ඉතින් ඒ කාලේ ආව VeRO තියෙනවා දැනටත් VeRO වෙනවා. හැබැයි මේක උලුප්පල වගේ මම මේක එළියට දානකොට හිතෙනවා right මොකද්ද එහෙනම් මොකද්ද කරන්නේ? People now sharing. මේක තමයි views ඉතින් මිනිස්සු share කරගද්දි හිතන්න එපා මේක VeRO හැම එකම VeRO කියලා නෑ. VeRO හැමදාම තියෙයි. හැමදාටම තියෙයි. VeRO එකක් ලබා ගන්න මේ විදිහටම කියලා තියෙනවා verified rights ඕන කෙනෙක් වෙන විදිහ right. මේකත් කියනකො how come unlisted VeRO catching us? කොහොමද unlisted verified rights ඕන කෙනෙක් අපව අල්ලගන්නේ? right. ඒක බොහොම simple දෙයක් පැහැදිලි කරන්න ඕන. seek and destroy. හොයනවා මේව කරලා දාන්න. මේ මෙට්ලිකා වල සෙහන් එකක්. හරි. එතකොට මේකේ unlisted කියන්නේ දැන් කෙනෙක් කම්පැනි එක කෙනෙක් ඇවිල්ලා ඒගොල්ලන්ගේ brand awareness program එක කරන කෙනෙක් හරි brand මේවා අල්ලන කෙනෙක් හරි catch කරන කෙනෙක් හරි ඇවිල්ලා මේ බලනවා eBay එකේ. උනා ගිහිල්ලා බලනකොට සමහරවිට Google මේ result එකක් විදිහට ඇවිල්ලා ගිහිල්ලා බැලුවට පස්සේ තියෙනවා මෙහෙම එකක්. ඒගොල්ලෝ කරන්නේ ඒගොල්ලෝ දානවා application එකක් verified rights ඕන කෙනෙක් විදිහට. ඒක හරියට බලාගත්තට පස්සේ eBay එකෙන් ඔන්න එන notification එක verified rights owner මෙහෙම කිව්වා කියලා. එතකොට there can be millions of verified rights owners not registered. registered වෙච්ච නැති verified rights owner මිලියන ගාණක් ඉන්න පුළුවන්. ඒගොල්ලන්ට temporary විදිහට එන්නත් පුළුවන්. ඇවිල්ලා මේක කරනවා මේක අවශ්‍ය දේ කරගත්ත ඉතින් එහාට ඉන්නවා. ඒක මේ බලන්නෙත් නැහැ. ඉතින් ඒක දිගටම තියෙයි. ඒක නැති වෙන්නේ නැහැ. ඉතින් ඒකයි අපි කියන්නේ මේක දිගටම දිගටම අපි මේකත් එක්කම තමයි දෝලණය වෙන්න ඕන. මතක තියාගන්න face once but do not repeat. මේක ඕන කෙනෙක්ට මුහුණ දෙන්න වෙනවා. මටත් එහෙමයි. කාටත් පොදුයි. අපි නොදන්න items ගොඩක් තියෙනවා. ඒකේ awareness එක අඩු කරගන්න තමයි. ඒකේ awareness එක වැඩි කරගෙන risk එක අඩු කරගන්න තමයි මම මේ වගේ playlist එකක් හදාගෙන කරගෙන යන්නේ. ඒක share කරගන්න හැම කෙනෙක්ටම ස්තුතියි. මොකද ලොකු awareness එකක් දැන් build වෙලා තියෙන නිසා. ඉතින් ඉදිරියට දැන් Payoneer එක ඉදිරියට යද්දී මේකෙන් අපිට ලොකු ප්‍රයෝජනයක් තියෙනවානේ. risk free දේවල් අපි කරන්නේ නැහැ. කෙනෙක් කියනවා right මෙන්න මේක කරන්න එපා කියලා අපි ඒක ඔලුවට දාගන්නවා කවදාකවත් කරන්න යන්නේ නැහැ. එතනින් කී දෙනෙක් සේව් වෙනවද? මේ අපි දැන් වීඩියෝ 1000ක් බලුවා කියලා. ඒ 1000ම සේව් වෙයි. මොකද ඔලුවට යන නිසා. ඉතින් අපිට ඔක්කොටම සේව් කරන්න බලන යම් කිසි පිරිසක් සේව් වෙයි. එතකොට ඒකෙන් බලන කොච්චර ඩෙවලොප් වෙනද? ඒක මම හිතන්නේ 150 ගාණක් තියෙනවද වෙනකොට මේ ප්ලේලිස්ට් එකේ මේ ලිස්ට් කරන්න ඕනේ නැති හිතන්නේ ඒකෙන් කී දෙනෙක් බේරිලා ඉන්නේ නැද්ද? අන්න ඒ පැත්ත හිතන්න ඕනේ. ඉතින් ඒකට මම විශ්වාස කළ එවන එකට බොහොම ස්තුතියි. ඊට අමතරව එවන හැම කෙනෙක්ටම බොහොම ස්තුතියි. ඉතින් මම මගේ කාලය මේ වැය කරගෙන කරන්නේ අපි කමියුනිටි එකක් විදිහට හරියට ඉදිරියට යන්න ඕන නිසා risk free. right. හිතනවා මේ තිබ්බ conclusions එකක් මේ පැහැදිලි වෙන්නේ නැති කියලා මේ එකෙන් ලොකු දෙයක් ලබා ගන්න පුළුවන්. ඒකයි item හොයනවා වගේම තමයි item list කරන්න ඕනේ නැති item ගැනත් හොඳ අවබෝධයක් ලබා ගැනීම ගොඩක් වටිනවා. right. එහෙනම් බොහොම විශ්වාස කරලා බලුවට good luck. think wisely. don't work hard. work smart. happy selling. please subscribe my channel. අපේ channel එකේ epal hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුවත් ඉදිරියට යන ප්‍රජායන් ජය. now all the very best. bring model Sri Lanka. happy selling.